කට්ටිය කොහොමද මම අද හිතුවාලට අලුත් වර්ඩ් එකක් කියලා දෙන්න. ඒ වර්ඩ් එක තමයි bamfuzzle. bamfuzzle. meaning එක තමයි confused කියන එක. confused වලට අපිට මෙන්න මේ වර්ඩ් එක යූස් කරන්න පුළුවන්. හැබැයි මේ bamfuzzle කියන වර්ඩ් එක යූස් කරන්නේ ගොඩක් old english කට්ටිය. ඒ වගේම තමයි මෙන්න මේ bamfuzzle කියන වර්ඩ් එක ඇවිල්ලා තියෙන්නේ old english වල dumbfuzzle. dumbfuzzle කියන වර්ඩ් එකකින් තමයි හැදිලා තියෙන්නේ. තවත් ක්ලියර් වෙන විදිහට එක්සැම්පල් එකක් කිව්වොත් I'm confused about that කියන වෙනුවට ඔයාලට කියන්න පුළුවන් I'm bamfuzzled about that. I'm bamfuzzled about that. මොන මම හොයාගත්ත එක කියන්නේ මම කියවද්දි හොයාගත්තු වර්ඩ් එක ඔයාලට කියලා දුන්නා. ඉතින් මේ අමාරු කාලේ නිකන් කියලා දෙන කියන්නේ ලොකු දෙයක් නේ. දැනුම දෙන එක නිකන් දෙන එක. ඉතින් ඔයාලට දැනුම දුන්න කියලා ඔයාලා ඉගෙන ගත්ත දෙයක් තව කෙනෙක්ට දුන්න කියලා ඒකෙන් පාඩුවක් වෙන්නේ නැහැ. අන්න ඉතින් ඒ නිසා ඔයාලත් selfish නොවි මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. ෂෙයා කරලා දන්නේ නැති කෙනෙක්ටත් ඉගෙන ගන්න එක උදව්වක් වෙයි.